ඔන්න අද අපි යනවා අපි කායික වොෂ් කරන්න. ජපානයේ තියෙන හැම ෂෙඩ් එකකම වගේ මේ කායික වොෂ් කරන්නත් වෙනම ඒරියා එකක් තියෙනවා. ඒ වගේම තමයි ජපානයේ ගොඩාක් දේවල් සෙල්ෆ් සර්විස් නේ. මෙතනත් සෙල්ෆ් සර්විස් තමයි. ගිහිල්ලාම බලමු කොහොමද මේ මැෂින් එකෙන් කායික වොෂ් කරන්න කියලා. මුලින්ම මෙතනට පේ කරලා තමයි යන්න ඕනි. යමු දැන් අපි. ඒ වගේම තමයි මුලින්ම අපි කායකේ ස්ලයිඩ් මිරර්ස්, ඩ්‍රෝස්, ෂටර්ස් වහගන්න ඕනේ. මොකද කායක ඇතුළට වතුර එන නිසා. පේනව නේද වතුර ස්ප්‍රේ වෙන හැටි? කායක වොෂ් කරලා ෂැම්පු කරලා කායක ඩ්‍රයි වෙලා එනකම් ඉතින් අපිට ඇතුළට වෙලා වාඩි වෙලා ඉන්න තමයි තියෙන්නේ. කායික වොෂ් කරලා ඉවර නිසා
දැන් තියෙන්නේ ඉතුරු වෙලා තියෙන වතුර ටික පියදා ගන්න. ඉතින් ඒකට අවශ්‍ය කරන දේවලුත් මෙතන තියෙනවා. මම ඔයාලට පෙන්නන්නේ මම කායක ඇතුළේ හිටපු නිසා ඔයාලට හරියට පෙනුනේ නෑනේ කොහොමද කායක වොෂ් වෙන්නේ කියලා. ඉතින් වෙන කායකක් වොෂ් වෙන විදිහ තමයි මම ඔයාලට එළියේ ඉඳන් පෙන්නන්නේ. මේ තියෙන්නේ අපේ කායකේ ෆයිනල් ලුක් එක. ඉතින් හොඳට වොෂ් වෙලා නේද? ආයෙත් දවසක ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකම් බයි බයි.